මහගාඩියෝ මං හිතන්නේ උඹට මගේ ෆයින්ඩ් ලැබිලා. මං එන්ට ඩිංග සුනංගුණා බොල. අවසර පින්කඳ හෝරාවක්ම පෙකවාන උන්නා. මට උඹත් එක කතිකාවක් තියෙනවා බොල. මම දන්නවා උඹේ පුතා ගෝමිරා අපේ උන් අතින් මැරුම් කාපු එක ගැන. උඹ ඉන්නේ හරිම හිත් වේදනාවෙන් වගේ. ඒත් උඹ දන්නේ නෑ බොල එදා සිද්ධ වුණේ මොකද්ද කියලා. මං උඹේ පුතාව මරා දාන්න කියලා අපේ උන්ට කිව්වේ නෑ බොල. මං කිව්වේ වලව්වට කුදලාගෙන එන්න කියලා විතරයි. තෙරි කුලත්තා මොනා ගලු කළත් මය බිලින්දා කුලැත්තන් අතින් ලික්කුණාවේද? මය අමනාපයක් නැතුව අරංකඳ මට උන් ඔයකම බිලින්දා මගේ පෙකිනි වැලේ උපාදන් මහිමේ ගෙනියන්න හිටපු එක. ඒ මහගාඩියා වෙන්න හිටපු එක ආවේද? උල්ලික්කුණා රංකඳ උල්ලික්කුණා. උඹ කොහොමද මේ හැටි දුක්ඛන්දරාවක් දරාගෙන මහමේරු පර්වතේ වගේ ඉන්නේ? තෙරි කුලත්ත කෝප ගන්න කාරණෑමයි දෙවියෝ. මම මේ ගලු කරන දෙයට මේ මහරළුවේ කැන්නිලා ඉන්න අපිට තන්නාස සිතුවිලි නැතුව අපේ රැහේ උන්ට මේ මහරළුව මේ බින්තලව්ව තෙරි දුඹුලු ගානයි මයි දෙයියෝ. මේක අපේ අප්පුච්චගේ අප්පුච්ච අපේ හත්මුතු පරම්පරාවම යපුණු හිම මේ මහරළුව මට ජීවිතේ තෙරිකොලා අපේ ඇත්තෝ. මේ මහරළුවේ තෙරි උහැල්ල තෙරි බොරළුව ඉලයත් තෙරියන්ගේ හාප තෙරියන්ගේ තෙරි නිලාටු කටිත්ත මේ හැම දේම මං වාගේමයි දෙයියෝ. දුක් මුලාව දරාගෙන යැපෙනවා. මං උස්මහත් උනේ මේ හැම දේම පෙකවාගෙන මගේ ඇත්තෝ. දුක් මුලාවට මගේ පෙකිරිත්ත හුරුයි. කන උඩ ඉඳගෙන අග කන්නෝ ගොඩගෙම්බෝ. ඒත් අපි මැණිකල රකින්න ඕන හන්ද මේ රහස රැකගෙන උන්නාවේද? මොකෝමයි පුතේ කල්පනා කරන්නේ? නුනත් අලු කරගෙන. මගේ පිළින්දා රළු කරාට මගේ කුලැත්තොත් එක්ක මට අමනාපයක් නැතුවා. හැබැයි නන්දි කවුද මේ කෙලිපොඩිත්? මහගාඩියෝ මං හිතන්නේ උඹට මගේ ෆයින්ඩ් ලැබිලා. මං එන්ට ඩිංග සුනංගුණා බොල.
අවසර පින්කඳ හෝරාවක්ම පෙකවාන උන්නා. මට ඔබත් එක කතිකාවක් තියෙනවා බොල. මම දන්නවා උඹේ පුතා ගෝමිරා අපේ උන් අතින් මැරුම් කාපු එක ගැන. උඹ ඉන්නේ හරිම හිත් වේදනාවෙන් වගේ. ඒත් උඹ දන්නේ නෑ බොල එදා සිද්ධ වුණේ මොකද්ද කියලා. මං උඹේ පුතාව මරා දාන්න කියලා අපේ උන්ට කිව්වේ නෑ බොල. මං කිව්වේ වලව්වට කුදලාගෙන එන්න කියලා විතරයි. තෙරි කුලත්තා මොනා ගලු කළත් මය බිලින්දා කුලැත්තන් අතින් ලික්කුණා වේද? මය අමනාපයක් නැතුව රංකඳ මට උන්නෝ එකම බිලින්දා මගේ පෙකිනි වැලේ උපාදන් මහිමෙ ගෙනියන්න හිටපු එක. ඒ මහගාඩියා වෙන්න හිටපු එක වේද? උලික්කුණා රංකඳ උලික්කුණා. උඹ කොහොමද මේ හැටි දුක්ඛන්දරාවක් දරාගෙන මහමේරු පර්වතය වගේ ඉන්නේ? තෙරි කුලත්ත කෝප ගන්න කාරණෑමයි දෙයියෝ. මම මේ ගලු කරන දෙයට මේ මහරළුවේ කැන්නිලා ඉන්න අපිට තන්නාස සිතුවිලි නැතුව අපේ රැහේ උන්ට මේ මහරළුව මේ බින්තලව්ව තෙරි දුඹුලු ගානයි මයි දෙයියෝ. මේක අපේ අප්පුච්චගේ අප්පුච්ච අපේ හත්මුතු පරම්පරාවම යපුණු ඉම මේ මහරළුව මට ජීවිතේ තෙරිකොලා අපේ ඇත්තෝ. මේ මහරළුවේ තෙරි උහැල්ල තෙරි බොරළුව ඉලයත් තෙරියන්ගේ හාප තෙරියන්ගේ තෙරි නිලාටු කටිත්ත මේ හැම දේම මං වාගේමයි දෙයියෝ. දුක් මුලාව දරාගෙන යැපෙනවා. මං උස්මහත් උනේ මේ හැම දේම පෙකවාගෙන මගේ ඇත්තෝ. දුක් මුලා